රන් සහ යකඩ පරතරයන් දන්නවනම් සත්‍ය යුගය කලි යුගයන් මතකයි නම් රාසි 12 හා එක්කුණ මාසය නම් පුර අවපසට දින ගැලපුවේ චන්ද්‍රය නම්. ජනිත් අපි ඇත්තටම බලන්න ඕන අද සමාජයේ මේ සමරන සිංහල අලුත් අවුරුද්ද කියලා සමරන මේ අවුරුද්ද සැබෑවටම අපි සමරන්නේ හෙළයක් විදිහට හරි විදිහටද කියන එක අපි මුලින්ම බලන්න ඕනේ. එතකොට මේ සිංහල අවුරුද්ද නමින් පවා වෙනස් වී එදා සැමරු සූර්ය මංගල්‍යය අද කොතෙක් තරම් වෙනස් වෙලා විකෘති වෙලා අද සමාජය තුල සමරනවාද කියලා. මේ පිළිබඳව ඉතිහාසයේ සිටම අපි ගලපලා බලනවා නම් මම ඔබතුමාට මගේ මේ කවි පන්තියෙන් ඉදිරිපත් කරන්නම් මේ ආරම්භයේ සිට අවසානයේ මේ අද පැමිණිලා තිබෙන දක්වා සිදු වූ වෙනස්කම් හා ඒ මුල අග සංසන්දනය කිරීමේදී අපි කොතරම් වැරදි සහගත ලෙස මෙම සිංහල අවුරුද්ද සමරනවාද කියලා ඔබතුමාලගේ මේ බලන ප්‍රේක්ෂක ජනතාවම තීරණය කරයි හරි හැටියට අපි මේ කුමක්ද කරන්න කියලා. ඒ නිසා ප්‍රවිෂ්ටයක් ගන්නම් මම මුලින්ම කවි පන්තියේ රන් සහ යකඩ වයසේ පරතරයන් දන්නවනම් සත්‍ය යුගය කලි යුගයන් අඳුනනවනම් රාසි 12 හා එක්කුණ මාසය නම් පුර අවපසට දින ගැලපුවේ චන්ද්‍රය නම්. ඇත්තටම අපි මේ ජීවත් වෙන ලෝකය තුල පැවැත්නා වූ යුගයන් සත්‍ය යුගය කලි යුගය ත්‍රේත යුගය ද්වාපර යුගය මේ යුගයන් සියල්ලම යම්කිසි චක්‍රානුකූලව තමා මේ එක පෙළකට ගලාගෙන යන්නේ. එය තුල පවත්නා වූ රාසි 12 මේ රාසි 12ත් අවුරුද්ද සමග එක හා සමානව රාසි 12 චක්‍රයකට ගමන් ගන්නවා. මෙන්න මේ ගමන් ගැනීම තුල ඉර සහ චන්ද්‍රයාගේ බලපෑම මත සූර්යාගේ උච්චතම අවස්ථාව සූර්ය මංගල්‍යය කියලා හඳුන්වනවා. හැබැයි අපි අද සූර්ය මංගල්‍යය කියලා කතා කරන්නේ චන්ද්‍රයා ගැන කතා කරන්නේ නැහැ නේද? දැන් සූර්ය මංගල්‍යයේදී චන්ද්‍රයා ගැන අපි කතාවක් වෙන්නේ නැහැනේ. අපි දන්නේ සූර්යා උච්චතම වෙන අවස්ථාව තමයි සූර්ය මංගල්‍යය කියලා. අපි මේකෙදි චන්ද්‍රයාගේ බලපෑමක් තියෙනව නේද? ඔව් ඇත්තටම කියනවා නම් මේ ලෝක ස්වභාවය අනුව ධුවතාවය මත පදනම් වුණු කරුණු කාරණා ගොඩක් තිබෙනවා. ඒ අනුව ඉර හඳ ගැහැණි පිරිමි යන අවස්ථාවල මේ ධුවතාවය එක්වීම වෙන්වීම තුළ යම්කිසි විශාල ශක්ති ප්‍රවයන් වෙනස් වීම තිබෙනවා. ඒ මත තමා මේ සූර්ය ශක්තියත් ඉස්මතු වෙලා පවතින්නේ. මම ඔබතුමාට මේ ඉදිරියේදී පවසන්නම් කවියක් මගින්ම මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. අමාවකට මාස පෝය කිම පවසන්නේ මාස මාරු වන දිනයන් එයමද වෙන්නේ පෑලවීය සිට 15ක ගනිමින්නේ පුර අවපසට හෙළයා මාසය ගලපන්නේ. ඉතින් මේ අමාවක දවසට මාස පෝය කිම පවසන්නේ අමාවක පෝය දවසට මාස පෝය කියලා පවසනවා. ඒ හේතුව තමා මේ හෙළ ක්‍රමයේ යටතේ හෙළ මාස ක්‍රමයේ යටතේ අමාවක දිනයට තමා මාසය උදාවන්නේ. ඒක නිසා මාස පෝය කියලා පවසනවා. ඉතින් මේ මාස මාරු වන දිනය අමාවක දිනයේදී අපේ මේ සූර්යා උච්චතම වෙනවා. අපි තාපොට පැහැදිලි කරමු. අමාවක දවස තමයි මාස පෝය කියලා අපි සඳහන් කරන්නේ අමාවක දවස. නේද? අමාවක දවස. හරිද මම? ඔව්. එතකොට කොහොමද මාස පෝය සූර්යා උච්චතම අවස්ථාව වෙනවා කියලා අපි සලකන තැනක් කොතනද? ඔව් මම කිව්වා මේ ධුවතාවයක් මත ගොඩ නැගුණු ශක්තිය 15ක පෝය දවසට චන්ද්‍රයා උච්චතම වෙනවා. අපට බලන්න පුළුවන් මේ මුහුදුරල උදම් වෙනවා. ඒ වගේ අපේ සිත තුළ පවා තිබෙන රාග දේශ මෝහ පවා උද්දීපනය කරන්න පුළුවන් චන්ද්‍ර ශක්තියට. ඒ වගේම තමා චන්ද්‍රයා උච්චතම 15ක පෝයට නම් ඉන් පසුව එන අමාවක පෝය දවසට චන්ද්‍රයාගේ බලපෑම නොමැති නිසා සූර්යා උච්චතම තත්ත්වයකට පත් වෙනවා. හරි. ඒක වෙන්නේ මාස පෝය දවසේ. මාස පෝය දවසේ. ඒ මාස පෝය තමා අපේ හෙළයේ මාසයක්
ආරම්භ කරන දිනය ලෙස සඳහන් වෙනවා. ඒක නිසා තමයි කියන්නේ මාස පොය කියලා අමාවක පොය දවසට. හරි. ඉතින් මේ අපි බලමු දැන් මේ සූර්ය මංගල්‍යය කොහොමද මේට සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් මැදින් මාසයේ වෙද්දී සූර්යා මේ අපේ මුදුන් වෙනවා කියලා අහලා තියෙ ඔබතුමා. ඉතින් ඒ මුදුන් වෙන අවස්ථාවෙත් පසළොස්වක පොහොය දින ගෙවුනට පස්සේ එන අමාවක පොහොය දවසට සූර්යා උච්චතම වෙනවා. ඒ කියන්නේ මැදින් අවසානයේ බක් මාස පළමු දිනට. ඒ බක් මාස පළමු දිනට සූර්යා උච්චත වෙන අවස්ථාව අතීතයේ සිට අපි හඳුන්වනවා සූර්ය මංගල්‍ය යොදාගත් දිනය ලෙස. ඉතින් මේ පිළිබඳව මම තව කරුණු ඉදිරිපත් කරන්නම් කවියකින්ම. පසළොස්වකට චන්ද්‍රයා උච්චත වෙනවා නම් අමාවකට සූර්ය බලය වැඩි වෙනවා නම් ඉරහඳ දෙකේ දුවතාවය ගලපනවා නම් සූර්ය මඟුල දන්නවා හරි හෙළයකු වේ නම්. එහෙනම් මේ එදා හිටපු හෙළයෝ හරියටම මේ ගැන දැනගන්නේ කොහොමද? මේ දැනුම් සම්භාරය ඔවුන් තුල තිබුණ නිසා දන්නවා මේ සූර්ය මංගල්‍ය මෙන්න මේ අමාවක පොයක් නැත්තම් මේ චන්ද්‍ර මාස ක්‍රමයක් එක්කන් හරි පහසුවෙන් ගලපව ගත්තා. දැන් දන්න කෙනාවක දන්නවා. හැබැයි දැන් අපි නම් සිංහල අලුත් අවුරුද්ද කියලා දන්නේ අප්‍රේල් මාසේ 13 14 මම හිතන්නේ 14 වෙනිදා තමයි අපි බක්මහා අලුත් අවුරුද්ද කියලා අපි සමරන්නේ. හැබැයි මේ ආපු සම්ප්‍රදායක් තියෙනවා. ඒ සම්ප්‍රදාය තුල තිබ්බ දේවල් අපිට අමතක වෙලා ගිහිල්ලා තියෙනවා කියලා හිතෙනවා මට මේ සුදු ජාතකයන්ගේ මේ දින දර්ශනය ආවට පස්සේ. එහෙමද ඔබතුමා කියන්නේ? ඔව්. එතන එහෙම කරුණකුත් තිබෙනවා. ඒ කියන්නේ ඇත්තටම අපි ආපු යම්කිසි අර රාම ඒ කියන්නේ රවුමකට මේ කැරකෙන එක හා සමානව කැරකෙන රෝදයෙන් පිට එහා මෙහා වෙනස් වුණාම ඒ ගලාගෙන යාම වෙනස් වෙලා තියෙනවා ජනිත් මහත්තයා. ඒ නිසා තමයි චන්ද්‍ර මාස ක්‍රමය එක්ක ගලාගෙන යද්දි මේ වෙනසක් වෙන්නේ නැහැ. නමුත් ඒ වෙනස් වීම මත මේ කොහෙ දින කැලෙන්ඩරේ මත සුද්දාගේ අපිට මේක එහා මෙහා වෙලා තිනවා. එතකොට අපි නම වෙනස් කරලා තියෙනවා. දැන් දිනය පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. මම මේ කියන්නේ සවිඥානිකව ඔබ බලන්න මෙහෙම තියෙන දෙය ඔබගේ බුද්ධියටම විමසන්න. මම කියන නිසා පිළිගන්න එපා. ඒක නිසා ඒ පිළිබඳවත් සොයා බලන්න මං ඉදිරියට කවිය මගෙන් ඉදිරි කරුණත් පැහැදිලි කරන්නම්. හිරුගේ බලය උච්චත දින රැගෙන යොදා මනුපරපුරේ ආරම්භය රැගෙන එදා මිහිපිට මුල්ම රජු කරමින් සම්මත ඌදා සූර්ය මගුල පැවතෙන්නා හෙළේ එදා. ඒ කියන්නේ මහා සම්මත මනු නරේන්ද්‍රයාගේ පරම්පරාව කියලා අපි දන්නවනේ හැමෝම. ඉතින් මේ මහා සම්මත මනු රජුන් රාජාභිෂේකය ලැබුවේ සූර්යයා උච්චතම අවස්ථාවේ කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් සූර්ය මංගල්‍යයක් පවත්වන්නේ සූර්යා උච්චත අවස්ථාවක නම් ඒ අවස්ථාවේ සිට ගලාගෙන එන හෙළයේ සූර්ය මංගල්‍යය තමයි අද අපි මේ සිංහල හින්දු අලුත් අවුරුද්ද කියලා සමරන්නේ. ඉතින් හොයලා බලන්න මේ පිළිබඳව ඔබ ඉතින් මොකද්ද අපිට උනේ, මොකද්ද අපට මේ කරලා තියෙන දේ ගැන. සම්මත මනු රජුන් දින සිට පැමිණ බලිතරු රජවරුන් හා සුර කිව බැඳුන රාවණ රජුන් විශ්වය ජයගෙන ගමන හෙළේ මහා මගුලයි සූර්ය වැඳුම. මේ මහා සම්මත මනු රජුරුවන්ගේ සිට ගලාගෙන එන මේ සූර්ය මංගල්‍ය අපේ ඉතිහාසයේ සිටි රජවරුන් නිසි ආකාරව දැනගෙන අනුගමනය කරගෙන හෙළය පුරා එය දැනුම් සම්භාරය බෙදා දෙමින් මේ ජාතිය ස්වයං පෝෂණය කරමින් ගොඩනගාගෙන ඒමට ප්‍රධාන හේතුවක් තමයි මේ සූර්ය මංගල්‍ය නිසියාකාරව දැනගෙන එයට අනුගතව ක්‍රියා කිරීම. ඉතින් අපි රාවණ රජුන් පවා ඒ කියන්නේ මේ දුවතාවේ ශක්තිය හරියට දැනගත් නිසා තමයි විශ්වය පවා අත මිටකගෙන කටයුතු කරන්න හැකි වුණේ. ඉතින් මේ සූර්ය ශක්තිය ඉර සඳ මේ ශක්තියින් හා බැඳුණු කරුණු කාරණා නිසි ලෙස අනුගමනය කිරීම තමයි එදා සූර්ය මංගල්‍යයේදී සිදු වුණේ. ඒ හැම දෙයක්ම
අපි කියනවා නිකන් එළියට පෙනෙන දේවල් නෙවෙයි. ඒවා මේ මනස සමග ගනුදෙනු කරපු කරුණු කාරණා. ඉතින් ඒ දේවල් නොමැති වීම අමතක කරවීම මත තමා අද අපි මේ තැනට පත් වෙන්න එක හේතුවක් තමා මේ සූර්ය මඟුල නමට පවා වෙනස් වීම. ඉතින් මං ඊළඟ කවියෙන් පැහැදිලි කරන්නම්. අමාවකට සඳ සැඟවී පවතින්නා සූර්ය බලය උච්චත වී මැද ඉන්නා පෑලවියෙන් නවසඳ දැකගෙන බලනා සූර්ය මඟුලේ චාරිත්‍රය අරබන්නා. ඇත්තටම දැන් ඔය ලිත්වල එහෙම බලන්න ජනිත් මේ තියෙනවා නවසඳ බැලීම කියලා. ඇත්තටම කුඩා දරුවෙක් පවා ඇහුවොත් නවසඳ බැලීම කුමක්ද කියන. ඉතින් ඔය අමාවකට පසු ඒ කියන්නේ අමාවකත් සමග එන පෑලවිය නැත්තම් ඒ දැන් මීන රාශියෙන් මේෂ රාශියට ඇවිල්ලා සූර්ය ගමන අලුත් වෙලා ඒකම මේ චන්ද්‍රයාගේත් නව මේ ශක්තියක් එක්ක මේ පිට වෙන ඒ නව සඳ බැලීම ගැන තමා මේන් අදහස් කරන්නේ. නවසඳ හිරුගේ ශක්තිය වෙනතක දමලා වක් මාසයේ මුල දින මොහොඩෙහෙකු වෙලා අපිට මේක නම් කතා කරන්න ඕන දෙයක්. මොකද අපි අප්‍රේල් 1 වෙනිදා මොහොඩෙහෙක දවසේ කියලානේ කතා කරන්නේ නේද? සූර්ය මගුල නැති වී වෙන නම් යොදලා හෙලේ සිරිත් වෙනතක යොමු කර දැමුවා. කොහෙන්ද ඇත්තටම මේ මොහොඩෙයාගේ දිනේ කියලා අපි අප්‍රේල් 1 වෙනිදා ඇත්තටම මේ ජනිත් මේ මෙතන කියනවා නවසඳ හිරුගේ ශක්තිය වෙනතක තමලා. ඒ කියන්නේ මේ සියලු දේ අපේ මිනිසුන්ට අමතක කරලා. මොඩේගේ දවසක් දාලා මේ බක්මහේ පළවෙනි දවසේ. ඇත්තටම මේ අපේ ගලන් ආපු හරි සූර්ය මංගල්‍යයේ මේ ක්‍රමය මේ වෙනතක යොමු වෙන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ මේ අපේ මේ ආපු ක්‍රමයට සුද්දන්ගේ මේ බලපෑම පිටරටියන්ගේ බලපෑමත් එක්ක එකතු වෙනවා මේ කැලෙන්ඩරයත් සමග මේ දිනය නම හැම දෙයක්ම වෙනතකට යනවා. ඉතින් මේ සූර්යාගේ උච්චතම අවස්ථාව නැත්තම් මේ මාසය මාරු වෙලා එන කියන්නේ ඔය මේ එදා හෙළදිව පොතේ සඳහන් වෙනවා මාර්තු මාසයේ තමා හෙළයෝ සූර්ය මංගල්‍ය සැමරුවේ කියලා. ඉතින් මේ මාර්තු මාසයේ වෙන්නේ මේ මැදින් පෝයත් සමග ඉදිරියට යන දවස් 14ක ඒ අමාවක දිනයට මේ සැමරුවේ සූර්ය මංගල්‍යය. ඉතින් මේ අර මාසයේ ආරම්භ වෙන දිනය එදාට යෙදෙන නිසා අපි මේ සිංහලයාගේ කියන්නේ දින දර්ශනයේ අර මාසයේ මුල්ම දිනය මෝඩයෙක්ගේ දිනයක් ලෙස අර කටකතාවක් යවලා ඒ දිනේ අපේ අර සිංහලයාට එන ඒ වැදගත්ම දවස අර හැල්ලුවට ලක් කරන්න යොදාගත්ත උපක්‍රමයක් තමයි. ඒ කියන්නේ මාසපෝය දිනයට අර මේ වටිනාම දිනය මෝඩයෙක්ගේ විදිහට කරා. නමුත් දැන් මේ ඉංග්‍රීසි දින දර්ශනයට අනුවත් දැන් ඒ දවස නෙවෙයි මේවා කරන්නේ. අර අප්‍රේල් 1 වෙනිදා කියන දවස තමයි මේවා කරන්නේ. ඒ කියන්නේ ඒ කට්ටියගේ වැරද්දක් තමයි කරගෙන යන්නේ. ඒ කියන්නේ අපිට අදාළ නැති දෙයක් නෙමේ මේ මාස අපිට හෙළයාගේ මාස ක්‍රමය අනුව ඒ දිනයට නෙවෙයි මේ අප්‍රේල් 1 වෙනිදාට තමයි ඒකත් යොදාගෙන තියෙන්නේ. නමුත් අර 1600 ගණන් වල ඉඳලා එන කාලය තුලදී පවා සූර්ය මංගල්‍යය නිසි ලෙස සමරලා තියෙන්නේ මැදින් පොයට පස්සේ තමයි සමරලා තියෙන්නේ හෙළේ. එතකොට අපි වැදගත්ම දවසක් මෝඩයාගේ දවස කියලා අපි බක්මහේ ආරම්භය මේ විදිහට දාලා තියෙනවා නේද? ඒත් එක්ක හුඟක් දේවල් අමතක වෙලා තියෙනවා. දැන් අපි අර කියපු විදිහට මේ නවසඳ බැලීමක් එහෙම වෙන්නේ නැහැ නේද? ඔව් ඒක අර ලිතට පමණක් සීමා වෙලා තියෙනවා. සූර්ය කිරණ වැටෙනා පින් බිම හෙළයේ සෝභා දහම හා එක් වී රජ කෙරුවේ. ශක්ති කදම් ගෙන හැම සිත් මෙත් වැඩුවේ පරගති මාර බලයේ හැමසුන් කෙරුවේ. මොකද මේ කියන්නේ? ඇත්තටම අපිට අදට වුණත් ඇස්පනා අපිට පෙනෙන දෙයක් තමයි මේ පුණ්‍ය භූමියට හිරුගේ රැස් මේ 365 දවසෙම වැටෙනවා ජනිත්. ඒ වැටෙන පුණ්‍ය භූමියේත් මේ සූර්යාගේ මේ උච්චතම අවස්ථාව සමරපු මේ රටේ මේ පැවතගෙන ආපු නිවැරදි ක්‍රමය නැති කර දමලා තියනවා කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ මේ
මේ අපේ හෙළ ක්‍රමයට ආපු ක්‍රමය වෙනත් මාර්ගයකට ගියපු නිසා යොමු කරපු නිසා තමා අද අපිට මේ නිසි සූර්ය මංගල්‍ය කුමක්ද කියලා හඳුනගන්න බැරි වෙලා තින්නේ. ඒක නිසා මේක මම කියන්නේ මෑත කාලීනව ගොඩක් වෙනස් වීමකට පත් වෙලා තියෙනවා. නවහිරු කිරණ වැටෙනා මොහොතට නැකත හෙළකම දකින කිසිවෙක් අද නෑ සිටින මත් වතුරට මුල් වී ගිලගෙන නටන සූර්ය මගුල සමරන්නට බෑනියම. ඔව් ඉතින් මේ සම්ප්‍රදායන් සියල්ලම අපිට අමතක වෙලා ගිහිල්ලා අර එක්කෝ රතිඤ්ඤක් දායි එක්කෝ අහස් කූරක් යවයි එක්කෝ මත් වතුර ගනි මේක තමයි අපේ සූර්ය මංගල්‍ය කියලා අද අපි සමරන්නේ නේද? ඔව් මේ ජනිත් ඇත්තටම දැන් ගොඩක් දෙනෙක් කතා වෙනවනේ මෙදාපාර අවුරුදු නෑ අපිට මෙහෙමයි මේ බොන්න විදිහක් නෑ. ඇත්තටම සූර්යා කොහෙද එතකොට ඇවිල්ලා තියෙන්නේ මේ මිල මුදල් මත මේ අවුරුද්ද සැමරීමේ ක්‍රමයක් අපේ හෙළයට ලං වෙලා තිබෙන නිසා අර එදා පැවති මේ අපේ නිවැරදි සූර්ය මංගල්‍ය සම්ප්‍රදායන් ඔක්කොම වෙනස් කරලා තියෙන්නේ. ඉතින් මේ නමත් වෙනස් කරලා දිනත් වෙනස් කරලා චාරිත්‍රත් වෙනස් වෙලා මේ බොරුවට කරන දේත් වැඩි හරියක් තියෙන්නේ බොරුව. ඉතින් ගොඩක් දෙනෙක් මේ සූර්ය මංගල්‍ය කුමක්ද කියලා දන්නේ නැති තරමටම මේ ඇත්තටම කියනවා අපේ ඔලු මකලා තමා තියෙන්නේ. සෝබා දහමේ ශක්තිය පැන නගින විට පිරිසිදු ජලය හා ගනුදෙනු කෙරුවේ සිට හෙළගති පුරුදු නැති කරන දිනකයට ගිනි කෙලි හඬින් නැකතට ගිනි තියයි රට. එතකොට මේ නැකත් වලදී ගිනි කෙලි හඬින් නැකතට ගිනි තියයි රට. ඔව් ඉතින් මේ මෙහෙම බලන්න ජනිත් මහත්තයා දැන් මේ නැකත් කියලා තිබුණට මේ හැමෝම නැකතට කරන දෙයක් තමා හැමෝම මේ ශබ්දය නැත්තම් අපි මේ රතිඤ්ඤ දානවා ආස්කූරු දානවා මේ අවට තියෙන පරිසරය දූෂණය වෙනවා සත්තුන්ගේ කන් අඩි පැලෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවක එකම දේ කරන නැකතට කරන එකම දේ තමා මේ නැකතට මේ ශබ්දය අනවශ්‍ය ලෙස මුදා හැරීම. එය තුල මේ පිටවෙන දේ කියන්නේ අපි කියනවා මේ විශ්වයට මුදා හැරෙන්නේ හොඳ දෙයක් නෙවෙයි. හැම වෙලේම ඒක අහිතකර දෙයක් වෙනවා. ඉතින් අපේ පැරණෝ හෙළයෝ කරපු දෙයක් තමයි මේ ගනුදෙනු කිරීම වුණත් කරේ අද මිල මුදල් දීලා ලිඳකට ගිහිල්ලා කාසි දානවා. ඉතින් ලිඳ බලාපොරොත්තු වෙනවද මේ මුදලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් එදා මේ ජලය අරගෙන සිතින් තමා මේ සෝබා දහමට මේ ආදරේ කරුණාව දක්වලා ඒ ගනුදෙනුව කරේ. සූර්යාට වන්දනා කරලා ඒ ගනුදෙනුව කරේ. සිතත් එක්ක කරපු මේ හරි ගනුදෙනුව අද මුදල්මය මේ වටිනාකමක් මතම හැම දෙයක්ම සිද්ධ වෙලා සල්ලි නැත්තම් අවුරුදුත් නැහැ කියන තැනට ඇවිල්ලා සල්ලි තියෙනවා නම් හැමදාම අවුරුදු කියන තැනට ඇවිල්ලා තියෙන්නේ අන්න ඒක නිසායි. ඉගෙන අපේ චාරිත්‍ර වාරිත්‍ර ඔක්කොම අර එදා පැවතුණු හෙළ සිරිත් පිරිත් උගාක් විපරිණාමයට වෙලා මේ භෞතික ලෞකික තත්ත්වයන් එක්ක නේද? ඔව් ඒ තැනට මේ පත් කරලා තියෙනවායි. නිර්මල දහම පවතින පින්බර රටට විශ්වයේ මහා ශක්තිය අහසක් කුසට ධනසිතුවිල්ල එක්කෙරුවෙත් හැම එකට හෙළය නසන්නට කවුරුත් එන්නේ නැහැ පෙරට. ඔව් ඉතින් මේ අපේ මේ ගෞතම බුදුන්ගේ මේ දේශය මේ බුද්ධ ශක්තිය විශ්ව ශක්තිය පවතින මේ භූමිය තුල මේ සූර්ය මංගල්‍ය නැති වෙලා යන දිනක මේ ශක්තියින් අපට නැති වෙනවා ජනිත්. ඉතින් මේ හැමෝම එකතු වෙලා මේ සූර්ය මංගල්‍ය කුමක්ද සූර්යයා එක්ක හෙළයන් පැරන්නන් ගනුදෙනු කරේ කොහොමද මේ දුවතාවයන් මේ දුවතාවයන් වල එකතු වීමෙන් සැදෙන බලය අඩු වැඩි වීම හරි හැටි දැන ගැනීම ඒ අනුව ක්‍රියා කිරීම මත අපිට ලොකු වෙනසක් කරන්න පුළුවන්. ඒ දේ දැනගෙන ඒ අනුව ක්‍රියාත්මක වුණොත් අපේ මේ සිරි ලකට කිසිම කෙනෙකුට අතපාන්න බෑ. අපි ස්වයංපෝෂිත වෙන්න නම් මේ දේවල් පවා අපි ආධ්‍යාත්මික වශයෙන් උකහා ගන්න ඕන ජනි. හෙළයේ මහා සූර්ය මගුල දැනගන්න සෝබා දහම සෙනෙහෙන් පුදා සිප ගන්න. සරලකමක් ගෙන
හෙළයන් බිහිවන්න විශ්වයේ උතුම් බිම අපේ සිරිලක වෙන්න. අපේ සිරිලකේ තමයි මේ සූර්ය මංගල්‍ය ඉහළින්ම සමරන රට නේද? ඔව් ඉතින් සිරිලක කිව්වපුවාම සිරි අපේ මේ බුදු පියාණන් වහන්සේ හැඳින්වීමට තමයි සිරි කියලා යොදාගත්තේ. එතකොට මේ සිරිලක මේ බුදුන්ගේ දේශය තුල මේ පැවති මේ සූර්ය මංගල්‍ය නිසියාකාරව ක්‍රියාත්මක වුවහොත් ඒ කියන්නේ අපේ සිත තුළ ගොඩනැගෙන ඒ චිත්ත තරංග ධනාත්මක දේවල් මේ විශ්වයට මුදා හැරීම තුළ අපට යහපත් දේශයක් යහපත් රටක් ගොඩනැගීමට උපකාරී වෙනවා. ඉතින් ඒ තැන අද නැති කරලා තියෙන නිසා අපේ රටට සිදුවෙන මේ ව්‍යසනයන් සිදු කරන විනාශයන් හැම දෙයකටම හේතුවක් මෙන්න මේ සූර්ය මංගල්‍ය නිසියාකාරව අප මේ හෙළ භූමිය තුල නොපවැත්වීම. ඉතින් ඒ ගැන මං ඉල්ලලා සිටිනවා අපේ මේ වීඩියෝ එක බලන නරඹන්නන්ගෙන් මම මේ කියපු දෙය ඔබගේ සවිඥානිකව බුද්ධිමත් ලෙස විමසලා ඔබගේ මනස තුලින්ම මේ උත්තර දීලා බලන්න අපි අද සූර්ය මංගල්‍යයක් ලෙස සමරන්නේ කුමක්ද? ඒකේ නිවැරදිතාවය කොපමණද? ඒ අනුව වැරද්දක් තියෙනවා නම් ඒක හදාගෙන ඉදිරියට කටයුතු කරන්නේ කොහොමද කියලා තමන්ගේ මනසට බුද්ධිමතෙකු ලෙස විමසා බලන්න කියලා මම ආරාධනා කරනවා. බොහොම ස්තුතියි ඔබතුමාගේ මේ කවි පන්තියට බොහොම අපූර්ව කවි පෙළක් ඔබතුමා විසින් රචනා කරලා තියෙන්නේ. ඉතින් අපිට හිතන්න තියෙනවා මේ කවි ටික ඇත්තටම කියවනකොට අපි මේ රටේ මිනිස්සු සැබෑ සූර්ය මංගල්‍යයද අතීත මනු රජතුමාගේ කාලේ ඉඳන් එනවයි කියන මේ සූර්යාගේ සූර්ය වන්දනාවත් සමග බිහි වෙලා එන මේ ජාතිය අද වෙනකොට සමරන සූර්ය මංගල්‍ය නිවැරදි චාරිත්‍ර සිරිත් විරිත් අනුව සමරනවාද කියලා හිතන්න මේ කවි පන්තිය බොහොම වටිනවා කියලා මට හිතෙනවා. බොහොම ස්තුතියි අද සහභාගී වෙන්න පිළිබඳව. අයිබෝන්.